මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ඉස්සලම් බලනවා නම් ගිහිල්ලා පළවෙනි වීඩියෝ එකම බලාගෙන එන්න. එතකොට ඔයගොල්ලන්ට නැත්නම් ගොඩක් දේවල් තේරෙන්න ගන්න නැහැ. මේ වීඩියෝ එක මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයගොල්ලෝ ක්‍රිප්ටෝ කරන්සි ගන්න කියලා. ඉතින් ලංකාවේ ක්‍රිප්ටෝ කරන්සි විතර නෙමෙයි ගොඩක් මේ වගේ දේවල් කරන කට්ටිය කරන්නේ ලංකාවේ අයගෙන්ම අරගෙන එතකොට ලංකාවේ ඇතුළෙම සල්ලි කරගෙනවනේ. දැන් මෙහෙමයි මම මේක රෙකමන්ඩ් කරනවාද කියලා කිව්වොත් මම මේක රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඒ කියන්නේ මොකද විශේෂයෙන් මේ කාලේ ලංකාවේ සල්ලි පිටට යන එක හරි අපරාධ. මොකද දැන් ලංකාවේ අය මේව කරනකොට කිසිම නිකන් හිතන්නකො ඉක්මන සල්ලිනේ හොයන්නේ නැන්නේ. එතකොට ගිහලා ට්‍රේඩ් කරලා අර මේව කරලා සල්ලි ටික නැති කරගෙන නැති නැස්ති වෙලා යනවා. ඉතින් ලංකාවේ ඇතුළෙම කරගෙනව නම් ඒත් කමන්නේ. ඒත් ඔයගොල්ලෝ දැනගන්න ඕන එක තමයි අපිට රුපියල් කියන එක වෙන කරන්සි එකකට කන්වර්ට් කරන්න බෑ. ඉතින් අර කෝස් කරන කට්ටිය මේවට සල්ලි දෙන කියන්නේ මේ කන්වර්ට් කරන කට්ටිය ඉන්නවනේ ඒගොල්ලෝ ඔය කතන්දර කියයි නෑ නෑ විශේෂයෙන්ම කෝස් කරන කට්ටිය හරිද නෑ එහෙම එකක් නෑ කියලා ඒ වුණාට ඔයගොල්ලෝ ලංකාවේ නීතිය ඔයගොල්ලන්ගේ ලෝයට කෝල් එකක් දාලා අහලා බලන්න මෙහෙම කරන්න පුළුවන්ද කියලා කවුරු හරි මේ ගැන දන්න ලෝය කෙනෙක් හරිද ඉතින් දැන් අපි ඔගේ අයට කරන්න පුළුවන් අපි ඔගේ කියන්නේ නිකන් මේ ඉන්ටර්නෙට් එකේ ඊමනි සීන් එකේ ඉන්න අයට කරන්න පුළුවන් වැඩක් තමයි දැන් මම නම් කරන්නේ මට එන ඒ කියන්නේ ස්පොන්සර්ෂිප් හැමදේම මම ගන්නෙ මම කියනවා මට Binance එකට USDT විදිහට එවන්න කියලා. ඉතින් තව සමහර කට්ටිය ඉන්නවා ඒගොල්ලන්ට Fiverr Upwork කරමය වලින් එන සල්ලි. ඒගොල්ලෝ කියනවා හරි මට මෙන්න මේ විදිහට ඒ කියන්නේ මට ඩොලර් විදිහට දෙන්න. ඒ කියන්නේ ඩොලර් විදිහට ඕනම් Binance එකට දෙන්න. එහෙම නැත්නම් ඒගොල්ලන්ට එන ඩොලර්ස් ටික ඒගොල්ලෝ ස්ක්‍රීන් රේට් හරි කොහොමද හරි අරගෙන එතනින් දා ගන්නවා. ඒගොල්ලන්ගේ මේවා කරන්සි බයි කරන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ පිටට වැඩ කරනවා නම් ඕගොල්ලන්ට කවුරු හරි පිටට නැදා කෙනෙක් ඉන්නවා නම් ඕගොල්ලෝ කියන්න පුළුවන් මට මෙහෙම කීයක් හරි දෙන්න පුළුවන්. හරිද? එතකොට ඕගොල්ලෝ සල්ලි කන්වර්ට් කරලා නැහැ. හරිද? ඉතින් ඒ වගේ ඕගොල්ලන්ට විදිහක් හොයා ගන්න පුළුවන්. ඒ අරින්න ඕගොල්ලන්ට ඩෙබිට් කාඩ් එකකින් ක්‍රෙඩිට් කාඩ් එකකින් එහෙම ගන්න විදිහක් නැහැ. ඉතින් ඔයාලට මේකේ වැඩිපුර විස්තර හොයන්න ඕන නම් මම මෙතන පල්ලෙහා දාලා තියෙන ගෲප්ස් ටික. ඒවට ඒකේ ඉන්නවා. ඒ කියන්නේ මේ ලංකාවේ ඒ කියන්නේ ඔන්ලයින් එන්ටර්ප්‍රෙනර්ස් ක්ලබ් කියලා ලසන්තයිගේ ගෲප් එක ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් ඒකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒකේ ක්‍රිප්ටෝ කරන්සි බිට්කොයින් කියලා සර්ච් කරන්න. එතකොට ඔයගොල්ලන්ට වැඩිපුර මේ ගැන විස්තර බලා ගන්න පුළුවන් මම කියනකොට. ඉතින් ඔයගොල්ලන්ට අපිට ඉස්සර නම් ලංකාවේ ඒ කියන්නේ ඩෙබිට් ක්‍රෙඩිට් කාඩ් පාවිච්චි කරලා ගන්න පුළුවන්කම තිබුණා. ඒකට බැංකුවෙන් ඇක්සස් දීලා තිබ්බා. එනවාට දැන් එහෙම නැහැ. ඉතින් මේක ගැන අතනම දැන් සමහර කට්ටිය මේක බලින්න පටන් ගනි රජයට අරම එහෙම අතර බැලලා වැඩක් නැහැ. මොකද අතන ලංකාව කියන්නේ පොට මේ ලංකාවේ පොට රටක අපි අයත් කරන්න පුළුවන් තරම් සල්ලි ටික නැති කරගන්න එකනේ. හරිද? ඉතින් මොකද මොකක් හරි මේක හරියට ට්‍රේන් වෙලා එහෙම කරනවත් නෙමෙයි. ඉතින් අර හරි ඉක්මනට සල්ලි හොයන්න ගිහිල්ලා එහෙම නැත්නම් සූදු කෙලින්ට ගිහිල්ලා සල්ලි ටික නැති කරගන්නවා. ඉතින් ඒකින්ද මම හිතන්නේ මේ වගේ කන්ට්‍රෝල් එකක් තියෙන එක හොඳයි කියලා. ඒක මගේ මතේ. මොකද නැත්නම් ඒ කියන්නේ දැන් අපි වගේ ලංකාවේ චුටි රටකට මේ වගේ දේවල් කන්ට්‍රෝල් කරන්න අමාරුයි. ඉතින් හැබැයි දැන් මේක ඒ කියන්නේ හරියට මොකක් හරි ඉන්ස්ටිටියුට් එකක් යටතේ හරි මොකක් හරි එහෙම දෙනවා නම් හොඳයි කියලා මම හිතනවා. ඒ කියන්නේ මොකක් හරි අපි හිතමුකෝ මොකක් හරි ලංකාවේ තියෙන අපි හිතමු තරුණ සේවා සභාව හරි මොකක් හරි එකක් කරහා මෙහෙමයි ඒකට කෝස් එකක් දීලා එක්ක ඒගොල්ලන්ට ගාණක් දීලා හරි අපි ඔයගොල්ලන්ට දෙන්නේ ඩොලර් 500යි. හරිද? 500ක් දෙනවා එච්චරයි එතනින් එහාට මේව ගන්න දෙන්න මේකෙන් එක ගොඩ බලයන් නැත්නම් නිකන් ඉඳහන්. අන්න එහෙම කියලා මොකක් හරි ඒ කියන්නේ මොකක් හරි කමන්නේ. ඉතින් රජෙන් මේකට තව මොකක් හරි සපෝට් එක දෙනවා හොඳයි කියලා හිතනවා. සහ මම හිතනවා ඉස්සරහට මේක සපෝට් එකක් හම්බෙයි කියලා. ඉතින් ඒ කියන්නේ මේක ගැන හරියට උගන්නලා කෝස් එක කරලා කෝස් එක පාස් වෙන සර්ටිෆිකේට් එක තියෙන්න ඕනේ මේක කරන්න නම්. අන්න ඒ වගේ. ඉතින් අන්න එහෙම දෙයක් තියෙනවා නම් හොඳයි කියලා මම හිතනවා. ඉතින් ඉස්සරහට එහෙම දෙයක් එයි කියලාත් මට හිතෙනවා. කොහොමද දැනට ඔයගලන්ට කරන්න තියෙන්නේ අන්න සිස්ටම් එක තමයි. ඉතින් එහෙම නැත්නම් එයාඩ්‍රොප්ස් තියෙනවා. එයාඩ්‍රොප් වල මම එයාඩ්‍රොප්ස් myHub කියලා සර්ච් කරන්න. එතකොට අපිට වැඩ කරලා ක්‍රිප්ටෝ කරන්සි වන්න පුළුවන් විදියක් තියෙනවා. ඉතින් එයාඩ්‍රොප්ස් myHub එකේ තියෙන අලුත්ම වීඩියෝ එක බලන්න. මම මතක් වුණොත් මේක ඩිස්ක්‍රිප්ෂන් එක දාලා තියන්න. එතකොට ඔයගලන්ට දැන් මට ආපු හොඳම එකක් තමයි ඒ කියන්නේ මේ මාසයේ ඇතුළත ආපු එකක් තමයි බේබී කියලා තියෙනවා. ඒ කියන්නේ ඒක තියෙන අපිට Twitter එකේ share කරලා Facebook එකේ share කරලා මේක එයාඩ්‍රොප්ස් කරන මම කතා කරපු කතන්දර ටිකක් තියෙනවා. ඒක මම ඉතින් මට ලක්ෂ 4ක් විතර ආවේ එකෙන්. ඉතින් ඔය වගේ අපිට මේක කරගන්න පුළුවන්. ඒක තමයි එහෙනම් ලංකාවේ මේක ගන්න විදිහ.